හෙලෝ යාළුවනේ අපි අද ඔන්න බැංකොක් වල MRT ට්‍රේන් එකක අත්දැකීම ගන්න හදන්නේ. අපි ගිහින් බලමු ඒ එක්ස්පීරියන්ස් එක කොහොම වෙයිද කියලා. අපේ YouTube channel එක තවමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඇත්තටම අපේ රටේ MRT ට්‍රේන් ලයින් එකක් නැති නිසා අපිට මේක අලුත් අත්දැකීමක් වුණා. අපේ මේ ගමන හුවා ලැම්පොන් ස්ටේෂන් එකේ ඉඳලා සිලෝම් ස්ටේෂන් එකට තමයි අද යන්නේ. අපිට මේ ගමනට වියදම් වුණේ රුපියල් 200ක් වගේ සුළු මුදලක්. මම ඒක නිසා බැංකොක් වල ට්‍රැවල් කරන්න එන ලංකාවේ අයට රෙකමන්ඩ් කරනවා ඔයගොල්ලෝ ටැක්සි වල යනවා වගේම ට්‍රේන් එක යූස් කරලා ඔයගොල්ලෝගේ කාලය අඩුවෙන් ගමන පැහැදිලිව අඩු වියදමකින් යන්න පුළුවන් කියලා මම රෙකමන්ඩ් කරනවා ඔයගොල්ලන්ට. මම දන්න ආකාරයට MRT එකේ ටිකට් ගන්න ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි ස්ටේෂන් එකේ තියෙන ටිකට් මැෂින් එකට සල්ලි දාලා අපිට යන්න ඕනේ ස්ටේෂන් එක පෙන්නපුවාම ඒකට යන අදාළ මුදල පෙන්නලා අපිට මේ මුදල දැම්මට පස්සේ ටිකට් එකක් වෙනුවට ටෝකන් එකක් ගන්න පුළුවන්. අනිත් ක්‍රමේ තමයි එතන තියෙනවා ඉන්ෆෝමේෂන් සෙන්ටර් එකක්. ඒ සෙන්ටර් එකට ගිහිල්ලා අපිට ඕනි ස්ටේෂන් යන්න ඕනි ස්ටේෂන් එක සහ නැත්නම් අපිට ඒ අදාළ නගරය කිව්වහම ඒකට යන්න පුළුවන් ලේසිම විදිහ ඒගොල්ලෝ අපිට කියලා දෙනවා. අපි අද ඒක තමයි කරන්න යන්නේ. මොකද අපිට හරි අයිඩියා එකක් නැහැ මෙතෙන්ට යන්නේ කොහොමද කියලා. ඒක නිසා අපි ගිහිල්ලා අහලා බලමු. We need to go Pratuna. Sukhwit transit. Chitlom. Chitlom is last destination. Near Patuna. Okay. Okay. Chitlom, huh? Chitlom. Shillong. Direct. Okay. Siam. Sukhwit. Okay. ඇත්තටම බැංකොක් වල MRT ට්‍රේන් ලයින් එක ඉක්මන් සහ ඒ වගේම හොඳට ඕගනයිස් කරලා හදලා තියෙනවා. ඒ කියන්නේ යාළගේ සිටිස් ගොඩක් කවර් වෙන විදිහට තමයි හදලා තියෙන්නේ. පාරේ ට්‍රැෆික් එකේ අපි ටැක්සි එකක් අරගෙන යනකොට ට්‍රැෆික් එක අපිට මගහරින ක්‍රමවේදයක් නැහැ. අපේ කාලය ගොඩක් දුරට අඩුවෙන් වැය කරලා අපිට ගමන සාර්ථකව යන්න පුළුවන් විදිහක් තමයි මේ ට්‍රේන් එක කියන්නේ. ඒ නිසා මේකේ බෙනිෆිට් අපිට ගන්න පුළුවන්. ඒ නිසා ලංකාවෙන් අපි එනකොට අපේ ගමන අපි ප්ලෑන් කරන් එන්නේ. එතකොට අපිට සමහර විට අපේ ගමන් හරියාකාරව යාගන්න බැරුව වෙනවා. මොකද දවස අපිට නොදැනීම ගෙවිලා යනවා. බැංකොක් වල MRT ට්‍රේන් එක වගේම SRT ට්‍රේන් ලයින් එකක් තියෙනවා. ඊළඟ වීඩියෝ එකකින් SRT ට්‍රේන් එක්ස්පීරියන්ස් එකත් අපි අරන් එනවා. ඒ වගේම අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. bell icon එකත් click කරන්න. මේ වගේ වැදගත් වීඩියෝ ඔයගොල්ලන්ට ඉස්සරහට අරන් එනවා. ඔගොල්ලෝ මේ වීඩියෝ එක ගැන හිතන දේවල් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකකින් දාන්න, ලයික් කරන්න, යාළුවෙක්ට මේ ගැන බලන්න, ෂෙයා කරන්න. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔබට ජය.